හරිද? මේ මොකද්ද උනේ කියලා. මේක ගිහින් මට ඔටෝමැටික් නම් ටිකක් මෙතනලා දැන් අනිත් කෑම බොයිස් දැන් ප්‍රශ්නේ තියෙන දිසස් අයියෝ විතරයි දමිළ ගෙදරට පාර දන්නේ. අපි කොහොම හරි මේ අපි ආ මේ මොකද්ද කියන්නේ දිසස් අයියෝ අද දවස ගැන? ඉතාමත් උත්කෘෂ්ට අලංකාරයි. තාම හිතා ගන්න බැරුව ඉන්නේ හරිද? මේ මොකද්ද උනේ කියලා. ඉතින් අපේ මොදි අයියා මෙතන. දැන් මොදි අයියා සිංගල් නෑ. ඒ කියන්නේ කිසිම ගර්ල් කෙනෙක් හෙත් කරන්න එපා. මං කොහොමද ඉතින් බලන්නේ. මේ මොකද මට මේ කඩේ ගාව කාට හරි මේ ඇවිල්ලා දුල්මික අයියා ඇවිල්ලා ලංකාවට මේ අනිත් අයව සර්ප්‍රයිස් කරලා දිසරණ යන්න ටික බ්ලොග් එක වොයිස් කරලා තමයි පටන් ගන්න වෙන කලින් ක්ලිප්ස් ගත්ත ඒ ක්ලිප්ස් නෑ හරිද? දැන් කොහොම හරි මේ දමිළු වෙලා ගෙදරට එනවා. දැන් අනිත් දෙන්නව සර්ප්‍රයිස් කරලා තියෙන මං විතර දැනගෙන හිටියේ එන එක. මේ මං අන්තිමට ඒ එන එකේ චූටි ක්ලිප් එකක් දාන්නම්. දිග ක්ලිප් තිබ්බේ ඒව නෑ හරිද? මෙතනින් එහා බ්ලොග් එක බලමු මට වොයිස් මේ බොයිස් ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මෙතන මොකද ඒක වාහන හිර කරන් ඉන්න අපිට යන්න විදියක් නෑ. බෑ නෑ බයි. බ්ලොග් එක බ්ලොග් එක බ්ලොග් එක. මේ පැත්ත වදින්නේ නෑ. යන්න. කෙලින්ම ගන්නද? මෙන්න නේ. මට ඒක ලොකුයි අර උඹ ඩ්‍රයිව් කරනට වඩා. මේ ෆයින් ලොකු. තාම නෑ යාළුවනේ දමිරු අයියව. කොහමරි නිදිමතයි යාළුවනේ නිදිමතයි කියන්නේ අද අපි දුල්මික අයියලා ගෙදර ඉන්න සීන් එකක් තියෙන්නේ. මොකද ඔබගේ ෆෝන් එක තාම ඒක කන්ෆර්ම් නෑ හරිද? මේ බලමු අපි බලමු. ඒ දුල්මික ඔබගේ ෆෝන් එකෙන් කෝල් එකක් ගන්න. ආ බෑ. මං උඹට කියන හංගියම බොයිස් දැන් ප්‍රශ්නේ තියෙන්නේ දිසස් අයියෝ විතරයි දමිළ ගෙදරට නම් පාර දන්නේ. අපි කොච්චර ගිහින් තිබ්බත් මේ අපිට මතක නෑ. දිසස් අයියට තියෙනවා ඒ අතින් හොඳ මෙමරි එකක්. අපි බලමු යයිද කියලා. කොච්චර හොඳද කියලා. ඔන්න ඔක් ගෙදර. ෆයිනලි අපි මේ දමිළ වල ගෙදරට ආවා. මේ ටක් ගාලා බලමු. අඩෝ නියමයි මගේ මෙමරි එක. මගේ වාහනේ දමිළු දන්නේ නෑ නේ වැඩිය. නෑ. මං ව්ලොග් එක ගන්න යනවා. මං ව්ලොග් එක ගන්න යනවා. දමිළ අයියා. දුන්නේ නෑ. මොකද්ද එක්කන් යන්නේ කියන්නේ මොකද්ද? එක්කන් එන්න. බයි නෝ. බයි. බයිලු. බයි බයි. අපිට ගුඩ් ලක් කියලා කියමු. මේ අපි යනවා. මේ අපි දැන් සුදුර පේන මොකක්ද? දියස් අයියා. ඉන්න අපි ආවා ගෙදරට. හරිද දමිළු අයියේ? වෙල්ලකන් වෙල්ලකන්. අපි මෙතන මං මෙතන තත්ත්වය භයානකයි. මල්ලි මේ ෆෝන් නම්බරේ මතක තියාගන්න හොඳ. මොකද? හා හා. හා හා ආ නෑ පොඩි සර්ප්‍රයිස්. සර්ප්‍රයිස් එක පොඩි. අර කවුද ඉන්නේ? එයා තමයි සර්ප්‍රයිස් එක. ඩබල්. තාම ආවේ නෑ. නමුරු අයියා තාම ආවේ නෑ. අපි ගෙදරට ඉන්නවා. බෝධි තැග්ගිලා. හායි. වෙන්න. කමක් කියන්. ගුල්මි තියෙන්නේ? නෑ නෑ. මාත් ඉන්නවා.. මේව දානවා. ලයිසන් වගේ. අපි යන්න ආයේ. ඒ එළියට යන්න. හැබැයි නෑ නේ. නෑ නෑ. පැය මොන හරි කන්න යන්න. යනවා අපි කොහෙද? තැන? වෙනුවෙන් ආවේ අපෝ. ඔව්. ෆෝන් එක ගත්ත දාන්න ඕන. ෆයිනලි අපි දඹදිව ගෙදරින් පැන්නුවා. හරිම සතුටුයි. මම ඉතින් යනවා. මං චුට්ටක් එක පා ගන්න බා දඹදිව අයියා. මේ අතෙන් දැන් හරිද? මේ අතෙන් නෑ හොඳ. හරි ලොකේෂන් තියෙන්නේ. ඈ? ඒ මං චොක්ලට් එක පා ගන්න බා. උඹ බලහන් අර ගෙදර අය නෑ නේ ළඟ. නෑ නෑ. අපි දඹදිව දැන් එතන ගිහිල්ලා ව්ලොග් එක ගහන්න. අපි යන්. අපි යන්. ආ මෙන් දඹදිව අයියා ආවා. ආයි කිය. සහෝදරවරුනි අපි ඇවිල්ලා ඉන්නේ ලස්සනම ලස්සන රෙස්ටුරන්ට් එකට. ඔය මොකද? වැරදුනා. එන්න ඉන්නවා ඉතින් අර සිංහල මිනිස්සු අදාළ ගෑනු ළමයි ඉන්න නම් මට Instagram එකේ මැසේජ් එකක් දාන්න. දඹදිව අයියට දාන්න එපා. ආ දඹදිව අයියට දාන්න. මේ මොදිත අයියට දාන්න එපා. දුල්මික අයියගේ Instagram එක මං දාන්නම් මෙතනින්. මේ දාන්න එපා ඒ වගේ. DM නම් කරන්න එපා. මං මෙතන සිංගල්. මෙතන පාක් කරන්න පුළුවන්ද දන්නේ නෑ. මේ දඹදිව මේක මට පාක් කරන්න පුළුවන්ද මෙතන? අර පැත්තෙන් නවපන්කෝ මේක ගිහිල්ලා මට ඔටෝමැටික් නව. ෆයිනලි පොලිස් මේ අංකල් කෙනෙක් අපිට පාර කිව්ව පොලිසියේ මේ ඇත්තටම ඒ වගේම thank you කියනවා. ඒ කියන්නේ බීච් එක මේ මෙතන බීච් එක මේ මෙතන මේ ලයිට් දැම්මහම ඕන තරම් ඉන්නවා. ඉන්න මල්ලි හොයාගන්න. ඒක ලස්සන ෆොටෝ ගහන්න පුළුවන්. කෑම හොඳ නැත්තම් මම උඹට මරන්නේ. අර බලන්නේ අර වෙන මං අත්තේ ලස්සන තැනක් වදිනවා දුල්මික අයියා මට බනිනවා. යාළුවනේ. යාළුවනේ. දැන් මේ දුල්මික අයියාගේ යාළුවෝ ටික බලන්න කොහොමද තාත්තට කියන. කො මාව ආශ්‍රය කරන්න කොල්ලෝ එන්නේ නෑ. ඔයා ඒක ආශ්‍රය කරන්න. අජේ. ආ වැලිකම වැලිකම. ඔයිස් ලස්සන. ඒ ඒක ඒක කව කව කරෝ. බොයිස් ඒ තියෙන අපි එන්නේ දඹදිව මාගේ වෙනසක් මොකක් හරි පේනවද? කොහොමද? නෑ මට ලස්සනයි යාළුවනේ විව් එක. පොඩි එකක්. පොඩි එකක්. ලල්ලා ඔතනදි නැතුව යන්න වෙන්නේ. යා. මේ නෝ කියලා මං ළඟදීම දානවා. ඌ ලස්සනයි නේ. අඩේ කොහෙද උඹ කිව්ව ස්පොට් එක? මේ ඔක්කොම මං වගේ තමයි යන එකට අර කහ පාට දැන්. කොහොමද මේ මට මාර බඩගිනි. අතෙන් දැන් කාලයක් අපි යම් අපි යන් කොහොම හරි අපි තාම ඔය ලස්සනයි යාළුවනේ. වොයිස් වෙනවා දවස් තුනක් හතරක් විතර. දඹදිව වරෙන් උඹ හොඳේ. මං ජිම් එකට ආවා ඩ්‍රයිව් කරන්න ඕනේ නෑ මට. උඹ කොහොමද ජිම් එකට එන්නේ? නෑ ඉතින් ඌ අවසර වගේ බෑ බං උඹට. උඹ වරෙන් උඹට ජිම් එක ජංකුක් කට් එක. දඹදිව උඹ හැමදාම එනවා ජිම්. හැමදාම නෙමෙයි. ඈ? සතියක් ඒකෙන්ද වෙනවා උඹට සෙට් වෙන තම ගෙදරින් දෙන්නේ නැත්තේ නේ. ඒක තමයි. ජිම් එකට යන ජිම් එකට යනවා කියන්නේ සේව් කරන්න පුළුවන්. ඒ කාර් එකේ ඉන්න බලපන්. ඔව් හැබැයි කාර් එකේ ඒක කාර් එකේ මං තියෙන්නේ ගෙදර තියෙන්නේ මං තනියෙන් ඇයි ඔය මගේ තාත්තේ ඒක නිකන් ඉතින් ඉතින්. මොකක්ද මොකක්ද? අර කාර් එක. ඒ. අපි කොහොම හරි මිරිස්සෙන් පීස් එකක් විතරක් කාලා ආපහු මගදී ආයෙ බොයිස් කෑම ටික ආවා. මේ දැන් කන්න ඕන ටක් ගාලා වීඩියෝ ගන්න වෙලාවක් නෑ. ටිකක් මෙතනලා දැන් අනිත් කෑම ටික එනකන් අද බලන්න යාළුවනේ මෙච්චර මේ යාළුවෝ දෙන්නෙක් දෙන්නා. අන්න ගෲප් එකේ සිංගල් නැති මනුස්සයා. කෙසෙල් තියෙනවා, වඩලප්පන් තියෙනවා, අයිස්ක්‍රීම් තියෙනවා, පිස්සා තියෙනවා. අපි කොහොම හරි මිරිස්සෙන් පීස් එකක් කාලා ආපහු බඩගිනි වෙලා දැන් ආවා මේ ලයිට් හවුස් එකට. මේ දැන් කොහොම හරි එතන ඉන්නේ. දැන් මෙතන ඉන්නවා විදස් අයියා, මොදිත් අයියා ඉන්නවා. මෙතන ඉන්නවා අඳුරන්නේ නෑ, මෙන්න මෙයාව අඳුරන්නේ නෑ දුර්මික අයියලු. මං දැකලා නෑ. මේ මනුස්සයා දන්නේ නෑ දමිරු අයියා. මෙන්න ඉන්නවා. කොළු. මං අවුලේ කෙනෙක් ක්‍රෂ් එක මට රිප්ලයි කරන්න නැතුව. අද අර ගෙනාම. ඒ දුර්මික අයියා පෑනක් තියෙන තිය සිරාවට. ඒ අර ඇතුලෙන් යනකොට. ඇතුලෙන් යනවා. ඒක ඇයි ඒක ඇරෙන්නේ නැත්තේ? ලොක් කරන්න ඉස්සෙල්ලා හරියම එහෙම ඇරෙනවා. යාළුවනේ අතන ගෑනු ළමයා වගයක් ආවා දුර්මික අයියා මාව තල්ලු කරා. ලොක් කරන්න ඉස්සෙල්ලා. අන්ලොක් කරන්න ඉස්සෙල්ලා ඇද්දම. එන එන. දමිරු පරිස්සමෙන් පලයන් එන. ගෙදරට ගිහපන් මේ බොරුවක් නැත්තම් ආපහු අපිව මරන් කන්න. ගෙදර කට්ටිය මේ ලොක්. බලහන් කවුරු හරි පේන්නේ නෑ. පිටිපස්සේ බලන්න. කවුරුත් නෑනේ. බලන්නකෝ පිටිපස්සේ කවුරු හරි. යන්නේ. පිටිපස්සේ නෑ, මෙතන නෑ, මෙතන නෑ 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 දැන් දැන් හරි හරි. මේ බොයිස් කොහොම හරි දැන් අපි ව්ලොග් එක ඉවර කරන්න හදන්. තව ව්ලොග් එකකින් හම්බෙමු. එහෙනම් Instagram එකේ අපි ෆලෝ කරන්න මම හැමෝගෙම සෝෂල් වල ලින්ක් දාලා තියන්නම්. මේ එහෙනම් තව ව්ලොග් එකකින් හම්බෙමු. දැන් මේ යන ගමන් ඉන්නේ. එහෙනම් හැමෝටම බයි මැසේජ් එකක් ආවා. අපි බලමු අපේ දඹුලු එක රියැක්ෂන් මොන වගේද කියලා. අපි බලමු. තාම නෑ, තාම නෑ. තාම නෑ, තාම නෑ. ඊ මේ ව්ලොග් එක ආත හරිද? ඈ? කන්ද දාන්න බං. මං ව්ලොග් ගහන්න යන්න ඕනේ. මේ උඹ ඇතුළට යන්න බෑ එළියට. එළියේ. මේ මම උඹ සර්ප්‍රයිස් කරන්න ආවා වගේ මේක කරන්න එපා. මාවත් දකින්න දීපන් ආයේ එන්න. හරි. නැත්තම් ගෙදර ඔය බලන්න චාට වරනේ ඒක. කිව්වා සීයට කිව්වා. කිව්වද? ඊට පස්සේ මොකද කිව්වේ? සීය හිනා වෙයි ගියා. කියයි දැන් කියයි දැන්. නෑ කියන්නේ කියන්නේ සීයට කිව්ව සර්ප්‍රයිස්. විකලා. මොකද? ඒක විකයි? කවද? කවද? නම් පුකන්නේ.